ඉතින් අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ තම්බ්නේල් එකේ දැක්ක වගේ ඔයාගේ TikTok video. සමහර කන්ටෙන්ට් ක්‍රියේටර් වලට TikTok video download කරගන්න බැරි වෙනව නේද? ඒ කියන්නේ සමහර ඒවායේ වෝටර්මාක් එක තියෙනවා. ඉතින් ඒ වගේ වීඩියෝ ඩවුන්ලෝඩ් කරන හැටි තමයි මං කියලා දෙන්න යන්නේ. හරි. ඉස්සෙල්ලාම මේක පොඩි සරල දෙයක්. වෙබ්සයිට් එකකින් තමයි ඩවුන්ලෝඩ් කරන්න තියෙන්නේ. ඉතින් ඉස්සෙල්ලාම ඔයා ඔයාලට ඩවුන්ලෝඩ් කරන්න ඕන TikTok video එකේ ලින්ක් එක අරගන්න ඕනේ. ඒක ෂෙයා ගිහිල්ලා ලින්ක් එක කොපි කරගන්න ඕනේ. ලින්ක් එක කොපි කරගෙන තමයි මේක ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ. MB 10ක්වත් යන්නේ නෑ. ඉතින් මට නම් ඉතින් ඩේටා අදාළම නෑ. VPN නේ. ඉතින් VPN එක කනෙක්ට් කරන හැටි ඊළඟ වීඩියෝ එකෙන් ඕනනම් කියලා දෙන්නම්. ඔයාලා මේ වගේ ඔයාලගේ බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. ඉතින් බ්‍රවුසර් එකක් ඕපන් කරගෙන ඔයාලා මෙන්න මෙතන සර්ච් කරන්න ඕනි Snaptik. මෙන්න ඔන්න ඔය විදියට ඔයාලා සර්ච් කරගන්න ඕනේ. සර්ච් කරලා පස්සේ මෙන්න මේ වගේ උඩම එනවා TikTok downloader, downloader video TikTok without watermark Snaptik කියලා. ඉතින් මේකෙන් වෙන විශේෂත්වය තමයි ඔයාලා දැන් TikTok video එක ඔයාලගේ TikTok video එක TikTok එකේ යූසර් නේම් එක එනව නේද? අන්න ඒ යූසර් නේම් එක මේකෙන් අයින් කරලා දෙනවා. ඒ කියන්නේ ඔයාලම හදපු වීඩියෝ එකක් විදිහට මේක ගන්න පුළුවන්. ඉතින් අපි ඇතුළට යන්. මෙන්න මේ වගේ ඇතුළට යන්න තියෙන්නේ. මං ලින්ක් එකෙන් ඇතුළට ගියාට පස්සේ මෙතන paste the TikTok link here කියලා තියෙනවා. ඉතින් මෙන්න මෙතෙන්ට ඔයාගේ කොපි කරන් ආවු ලින්ක් එක පේස්ට් කරන්න තියෙන්නේ. ඉතින් මං මෙන්න මේ වගේ පේස්ට් කරනවා. පේස්ට් කරලා ඉවර වෙලා යට ඔයාලට බලා ගන්න පුළුවන් ඩවුන්ලෝඩ් කියලා එකක්. ඉතින් අන්න ඒක ටච් කරන්න. ඒක ටච් කරාට පස්සේ මේ වගේ ටිකක් වෙලා ලෝඩ් වෙනවා. ලෝඩ් වෙලා මෙන්න මේ වගේ තැනකට එනවා. ඉතින් ඔයා මම දැන් ගෙනල්ලා තියෙන හිරු ටීවී එකේ පාට කුරුල්ලෝ ටෙලිඩ්‍රාමා එකේ වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගෙන තැනකට. ඉතින් එතන මේ වගේ download video and download video HD quality කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේ දෙකම ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් HD quality එකකින් ඩවුන්ලෝඩ් කරද්දී ඔයාලට ඇඩ් එකක් බලන්න වෙනවා. ඉතින් සමහර වෙලාවට මේ ඇඩ් එක ප්ලේ වෙනවා, සමහර වෙලාවට ප්ලේ වෙන්නේ නෑ ඒක. ඉතින් ඇත්තටම කිව්වොත් MB එකක්වත් යන්නේ නෑ, පට්ට ස්පීඩ් එකේ ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මේ දෙකෙන් පට්ටම වාසියක්, පට්ටම විදියට ගැන කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් කට්ටියන්ට ඉතින් වීඩියෝ අරගන්න හොඳම ක්‍රමයක් තමයි ඉතින් අද ගෙනාවේ. ඉතින් මේ දෙකෙන් ඔයාලට කැමති එකක් දීලා ඔයාගේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. තව වීඩියෝ ඉස්සරහට ගේනවා. ඒ වගේම ඔයාලට සිම් එක විතරක් පාවිච්චි කරලා කිසිම පැකේජ් එකක් නැතුව ඉන්ටර්නෙට් යන්න හැකි ක්‍රමයකුත් මම ඊළඟ වීඩියෝ එකෙන් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් යාළුවනේ ඒ වීඩියෝ එක තමයි ඉතින් ඊළඟට ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒකත් ඇත්තටම මාරම මාර වටින වීඩියෝ එකක්. ඉතින් සමහර කට්ටිය ඉන්නවනේ ඉන්ටර්නෙට් යන්න පැකේජ් වලට විතරක් හිර වෙච්ච කට්ටිය. ඉතින් ඒ කට්ටියට පට්ටම වාසියක්. ඉතින් මං ඒක ගැන ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලා ඒකත් ඇලර්ට් එකේ ඉන්න සබ්ස්ක්‍රයිබ් කරන්න, චැනල් එක ෂෙයා කරන්න. එහෙනම් බුදු සරණයි.